Hello සුබ දවසක් හැමෝම. ඉතින් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා KDJ ගුරු YouTube channel එකට. ඉතින් මම පොඩි short video එකක් කරන්න හිතුවා. ඒ video එක තමයි කොහොමද අපි square type video එකක් නැත්නම් එහෙම නැත්නම් හරි හතරස් එහෙම නැත්නම් අපි කියන්නේ කොහොමද පැති හතරම සමාන වෙන විදියට හිතන්නකෝ 1080 pixels කියලා. අන්න ඒ විදිහේ video එකක් කොහොමද හදාගන්නේ කියන එක තමයි මේ video එකෙන් කියන්නේ. හරි. ඉතින් වැඩි time මම යන්න නැතුව දැන්ට මම හදාගත්තා Photoshop වලින් මගේ සින්දුවකට පොඩි ෆොටෝ එකක්. ඉතින් සින්දුව රෙකෝඩ් කරලා තියෙන සහ සින්දුව MP3 එක මං ගාව තියෙනවා. ඒ වගේම තමයි මේ සින්දුවට අදාළ මෙන්න මේ ඩිසයින් මං කරගෙන තියෙනවා Photoshop පාවිච්චි කරලා. දැන් මම මේ ඩිසයින් එක කොහොමද Premiere Pro වලට දාන්නේ කියන එක තමයි පෙන්නන්න යන්නේ. මුලින්ම මම Premiere Pro මේ විතර ඕපන් කරගෙන ඊට පස්සේ Premiere Pro open වුණාට පස්සේ මට මෙන්න මේ විදිහට එනවා. ඒකේ මම ෆයිල් ගිහිල්ලා new ගිහිල්ලා file new project කියන එකට ගිහිල්ලා මම මෙතන මම නමක් type කරගන්නම් මෙහෙම යන්න ගියා කියලා. ඊට පස්සේ මේ තියෙන file settings ටික ඔය විදිහටම දැන් තියලා මම ඕකේ කරගන්න. ඕකේ කරාට පස්සේ ඔන්න ඔය විදිහට මට මේ ඉන්ටර්ෆේස් එක එනවා. ඉතින් මේ ඉන්ටර්ෆේස් එකේ මගේ මෙන්න මෙතන project කියලා එකක් තියෙනවා. ඒ project කියන එකේ තමයි මගේ අර දුන ටයිටල් එක තියෙන්නේ. මේකේ right click කරලා new item ගිහලා sequence වලට ගිහිල්ලා මෙන්න මේකේ එන 1080p ARRI කියන එක මම ක්ලික් කරලා ඕකේ කරනවා. ඉතින් නැත්තම් මොකක් හරි එතන තියෙන එකක් ඔයගොල්ලෝ ක්ලික් කරන සීක්වන්ස් එක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් චූටි දේවල් ටිකක් වෙනස් වෙනවා. චූටි නෙමෙයි සමහරට ලොකු quality changes වෙන්න පුළුවන්. නමුත් දැනට අපිට මොකක් හරි සීක්වන්ස් එකක් ඔන්න විදිහට හදාගත්තා. මේ සීක්වන්ස් එක කියන්නේ අපේ work space එක. ඉතින් work space එක හදාගත්තට පස්සේ දැන් මට මේක ඕන square type කරගන්නනේ. square type කරගන්න මම කරන්නේ මෙන්න මේ උඩ තියෙන සීක්වන්ස් කියලා අන්නේ සීක්වන්ස් කියන එකේ සීක්වන්ස් settings වලට ගිහිල්ලා මෙන්න මෙතන frame size එක 1080 සහ මෙන්න මෙතන frame size එක 1080 දීලා මම මෙන්න මෙතන ඕකේ කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ view එකක් තමයි එන්නේ. දැන් මම ගිහිල්ලා මගේ downloads වල මෙන්න මේකට ගිහිල්ලා downloads වලට ගිහිල්ලා මෙන්න මෙතනට මම ඇදලා ඒ ෆයිල් එක දාගන්නවා. එතකොට ඔයාලට පේන තියේ projects වල යන්න ගියා කියන මේ ෆොටෝ එක ওই විදිහට තියෙනවා. ඉතින් මට දැන් timeline එකේ මේක දික් කරගෙන ඉන්න හැකියාවක් තියෙනවා සහ මට මේ ගානට මේක ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් right click කරා මෙන්න මෙතන scale to frame size කියන එක මම ක්ලික් කරලා පස්සේ ඒ කොටුව ප්‍රමාණයට මට මේ විදිහට ඒ ෆොටෝ එක හැදෙනවා. හරි. ඊට පස්සේ දැන් මම මෙතනට audio එක දාගන්න. audio එක දාගන්න මගේ ඇත්තේ entertainment මෙන්න මෙතන තියෙනවා. ඒක මම එතනට ඇදලා දාගන්න. ඊට පස්සේ මෙතනට මම ඔඩියෝ එකක් දාගන්නවා. ඔඩියෝ එක දාගත්තට පස්සේ ඔඩියෝ එකේ දිග ප්‍රමාණය මේක ෂෝට් ඔඩියෝ එකක්. ඉතින් ඔඩියෝ එකේ දිග ප්‍රමාණයට මම මේ ෆොටෝ එක හදාගෙන ඊට පස්සේ මම පොඩක් ප්ලේ කරලා බලන්න. හරි. මේක ප්ලේ වෙනවා. ඊට පස්සේ මම මෙතන right click කරලා apply default transition and apply default transition. එතකොට මට මේක මේ විදිහට එන ඒ කියන්නේ පේන්න ගනීවි. හරි. දැන් කරන්නේ ෆයිල් ගියා, export ගියා, media. ෆයිල් ගියා, export ගියා, media ගිහිල්ලා මට මේක export කරගන්න ඕන. export කරගන්න අවශ්‍ය තැන මම මෙතන දැන් projects වලට යන්න. එහෙම දීලා MP4 එකක් විදියට export කරන්න කියලා ඊළඟට මම කරන්නේ මෙතන මේ දේවල් ටික ඒ විදිහටම තියලා high bit rate එක match source එකට දාලා ඊට පස්සේ මම export කියන එක ක්ලික් කරනවා. ඔයගොල්ලන්ට පේනවාද 52 MB වලින් අපිට ඒක download කරගන්න, ඒ කියන්නේ export කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් 1980 වීඩියෝ එකක් අපි export කරනකොට ඉක්මනින් මේක export වෙන්න ඕනේ. දැන් අපි ගිහලා බලමු කොහොමද මේක export එක වෙලා තියෙන්නේ කියලා. හරි. මේ තියෙන්නේ යන්න ගියාම කියලා වනසිරසක තුරු